සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඕගොල්ලෝ හැමෝටම අද අපි ඊළඟ කොළඹ දියඇල්ල පෙන්වන්න හදන්නේ. දියඇල්ල දෙකක් පෙන්වනවා අපි. අද අපිත් එක්ක සෙට් වුණා අපි වගේ ෆන් එකේ ඉන්න සුපිරි පොරක් නිෂාන් ඩයස් YouTube කෙනෙක් ඔයගොල්ලෝ දන්නවා. හලෝ. ඉතින් හොඳින් ඉන්න බොහොම ස්තුතියි මට ආරාධනා කළාට මේ කොළඹ දියඇල්ල බලන්න. මම දැනන් හිටියා කොළඹ දියඇල්ල තියෙනවා කියලා. මේ දැන් දියඇලි දෙකක් තුනක් අපි දියඇලි දෙකක් පෙන්නුවා. දැන් ඊළඟ දියඇල්ල පෙන්වන්න හදන්නේ. ඇත්තට මේ දියඇල්ල නමක් නැහැ. නමක් නැහැ කොළඹ තියා ඒ පැත්තේ හරි කට්ටියව දන්නේ නැහැ. කොයි හරි මේක පුවක් පිටිය කිට්ටුව තියෙනවා. පුවක් පිටිය. යමුනේ න ะ හරි එහෙනම් යමුනේ. ආව දුරද? තව කිලෝමීටර් කීයක් තියෙනවද මේ අසෙනම? තව කිලෝමීටර් 24ක් විතර තියෙනවා. එතන වමට දඟුණද? 24ක්? යංගල් ළඟින් නම් පැත්තට මේ කැලණි ගඟක් පේනවා. කැලණි ගඟ දිගේ කොහෙද යන්නේ අපි නේ? ඔව් ඔය කැලණි ගඟ අයිනේ. හංගවලට ළඟයි. අපි දැන් වැඩේදී ඉක්මනට යන්න ඕන. මොකද ෂූට් කරගන්න ඕන. අලු වෙන කලින්. පරිසරය ටිකක් වෙනස් නේ මේ හරියට. ඔව් පරිසරය. පොඩි අර ගැමි ලුක් එකක් තියෙනවා. ඕබයි සාර නිදිනේ ඔව් බං නිදිපා නැගිටපන් බං නේ ආව පොඩ්ඩයි තියෙන්නේ නැගිටපන් ඉස්සරහට දාලා ටයිම් එක මගේ ඒක යනවා ඉතිරියක් නැහැ නේ හරි ඒකද මම දැන් තව ළඟ පොඩ්ඩයි නේ තව කිලෝමීටර් කීයද අතරමාරක් ඔය හරි අපි දැන් තමයි දියැල ළඟට ආවේ. ඇත්තටම මේ දියැලට නමක් නැහැ. දැන් 6ට කිට්ටුනේ. ඔව් 6ට කිට්ටු පරක් වෙලා ඉන්නේ. අපේ වීඩියෝ ස්ටික් කරගන්න ඕන. අපි ඉක්මනට යන්න. ඉෂාන් මොකද නිදිමත ගියාද? ඔව් නිදිමත ගියා. හැරෙව්වනේ ඔයගොල්ලෝ. හොඳ නිද්දක් ගියේ. ඒකනේ. ඉතින් වෙනවා. Open. Ya. Kelin, kamera kelin. Oh, kamera kelin. Salah. ඒ කුඩල්ල නැහනේ.
අපි දැන් යන්න කියලා හදන්නේ. අපි හිතනවා දියැල්ල ඔයගොල්ලෝ රස විඳින්න නැති කියලා. අපි නම් ගොඩක් එන්ජොයි කළා නේද? මාත් එන්ජොයි කළා. හොඳ ෆන් එකක් ගත්තා. දියැල්ල. ඔව් මේ කල්වරුන් එක විතරයි ප්‍රශ්න කර තිබුණේ. ඒකත් ලොකු ප්‍රශ්නයක් කරගත්තේ නැහැ. අපි ආපහු කොළඹට යන්න ඕන මොකද? වැඩ රාජකාරි තියෙන නිසා. තියෙනවනේ. ඒක නැත්තම් ගෙදරින් එළවන. ඔව් ඒක තමයි. ඉතින් එෂාන්වත් සබ්ස්ක්‍රයිබ් කරන්න. එෂාන් ඩයස් channel එක අනිවාර්යෙන් ඔයගොල්ලන්ට හැමදාම hina වෙලා විනෝදෙන් ඉන්න පුළුවන් අපි වගේම. අනිවාර්යෙන්. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න ටිප්පිස්සෝ තව ලස්සන දියැලකින් එන හම්බෙමු. එතෙක් ගිහිල්ලමුනේ අපි. බයි ජය වේවා.